ආයුබෝවන් මගේ දුවලා පුතාලා හැමදෙනාටම සුබ දවසක්. අද මං ලෑස්ති වෙන දුවලා පුතාලත් එක්ක මෙන්න මේ වවුලව හදන්න. මේ බැක්ක හදන්න තමයි අපි අද ලෑස්ති වෙන්නේ. ඉතින් වවුලෙකුට ගැලපෙන විදිහේ ටිකක් තද පාට අඳුරු පාටක කොලයක් ලෑස්ති කරගන්න. මම කළු පාට කොලයක් තමයි අද ලෑස්ති කරගත්තේ. ඉතින් ඒ කොලේ මෙහෙම අරගෙන මෙහෙම දෙකට නමන්න. ඊළඟට මෙන්න මේ උඩ කෙළවර අපි මෙතන මේ දාරෙට පොඩ්ඩක් පල්ලෙහාට එන විදිහට මෙහෙම නමා ගන්න ඕනේ. පස්සේ මේක තද කර ගන්න. ඊළඟට මේක මෙහෙම දෙකට නමලා මේකේ මේ මැද පොඩ්ඩක් ලකුණු කර ගන්න. ඊළඟට මෙන්න මේ දාරේ මෙන්න මේ මැද දාරෙට නමා ගන්න ඕනේ. හරියට නැමුනේ නැත්තම් මේ වගේ ඇද වෙන්න පුළුවන්. එතකොට අපි කරන්නේ මේක පොඩ්ඩක් දිග ඇරලා ආයේ මෙහෙම ගානට නමා ගන්නවා. දැන් හරි. දැන් ඊළඟට මේක මෙහෙම මෙතන ඉඳලා අපි කියමු මෙතන ඇඟිල්ලක් තිබ්බම එන ඉඩ ප්‍රමාණය වගේ වෙන්න මෙහෙම උඩට නමා ගන්න ඕනේ. ඒ දාරේ ළඟින්ම මෙහෙම අරගෙන මේකත් මෙහෙම උඩට නමා ගන්න ඕනේ. දැන් මේක අනිත් පැත්ත හරව ගන්න. අනිත් පැත්ත හරව ගත්තම දොළ පුතාලට පේනවා මේ යට කොටසක් මෙතන තියෙනවා. උඩ කොටසකුත් තියෙනවා. අපිට පුළුවන් මේ උඩ කොටස මෙන්න මෙහෙම පොඩ්ඩක් නමන්න. ඊළඟට ආපහු මෙන්න මෙහෙම පොඩි ත්‍රිකෝණයක් එන විදිහට නමන්න. ඊපස්සේ මෙහෙම දෙපැත්තෙන් මෙහෙම තද කරනකොට පොඩි ඔලුවක් වගේ කොටසක් එනවා. ඔලුවක් වගේ කොටසක් එනවා. ඊළඟට මේක මෙන්න මෙහෙම මෙතනින් මෙහෙම දෙකට බෙදෙන විදිහට මෙහෙම දෙකට නමන්න. අපි අපේ වවුලව බැට්ව හදාගෙන ඉවරයි. මේ බලන්න. හරිම ලේසි. මගේ දුවලා පුතාලත් අනිවාර්යෙන් හදලා බලන්න. තවත් මේ වගේම නිර්මාණයක් අරගෙන අපි ඉක්මනටම එන්න. අපිට ලයික් එකක් දෙන්න. දුවලා පුතාලා මොනවාද අපේ ප්‍රෝග්‍රෑම් එක ගැන හිතන්නේ කියලාත් අපිට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම එනවා. ආයුබෝවන්.